බ්‍රෝ මොනවද ප්‍රශ්න? ඇයි දුකෙන් යන්නේ? ඔව් බ්‍රෝ ප්‍රශ්නයක් බ්‍රෝ. බ්‍රෝ එන්න බ්‍රෝ ෂුවර් එකක් ගමු. ප්‍රශ්න ඔක්කොම හරියයි. බ්‍රෝ මෙතන සැලරි එක කොහොමද මාසෙකට කීයද දෙන්නේ? ෂේප් තමා. කීයක් වගේද ලැබෙන්නේ? 30ක් වගේ ගන්නවා. බ්‍රෝ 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 මට දන්න කඩයක් තියෙනවා මාසෙට ලක්ෂයක් දෙනවා බ්‍රෝ කොහොමද? සිරාවට ඒක කොහෙද? මෙතන තමයි තියෙන්නේ. ඔයාට ඕන නම් කියන්න සෙට් කරලා දෙන්නම්. හැබැයි අද විතරයි බ්‍රෝ. අද විතරයිද? අද විතරයි බ්‍රෝ. එපා නම් කියන්න අවුලක් නෑ. බ්‍රෝ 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 ලක්ෂයයි නේ. පොඩ්ඩක් ඉන්නකෝ. මං රෙසිග්නේෂන් එක දීලා එන්න. බොස්. මං ජොබ් එකේ රිසයින් වෙනවා බොස්. ඇයි බං මොකද උනේ? නෑ මට හොඳ පඩියට වෙන ජොබ් එකක් සෙට් වුණා. සිරාවට මේ හදිසියෙන්? ඔව්. ලක්ෂයක් දෙනවා. ඇත්තද? අයින් වෙනවද? ඔව්. ෂුවර්ද? ෂුවර්. හරි හරි. ඕකේ. See you. Okay. Bro මං අයින් වුණා. මං ෂේප් එක යන්න. මං ෂේප් එක පිටිපස්සෙන් නෑ. බොස්. ඔව්. මට ජොබ් එකක් ඕනේ බොස්. සැලරි කීයක් වුණත් කමක් නෑ. ජොබ් එකක් හොයනවද? හරි. දැන් තමයි එක්කෙනෙක් අයින් වෙලා ගියේ. සේල්ස් කරනවද? ඔව් සර්. හරි. සේල්ස් කරන්න. ඕකේ.